ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් මම අරන් ආවේ කොහොමද pixellab කියන app එකෙන් mockup editing එකක් කරන්න කියලා. ඉතින් වීඩියෝ එක කොතනකවත් skip නොකර දිගටම බලන්න. දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු කොහොමද මේ edit එක කරන්නේ බලන්න. ඉතින් යාළුවනේ ඔයාලා picsart app එක මුලින්ම open කරගත්තාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන මේ cancel කියන එක දීලා ඔයාලා යන්න ඕනේ දකුණු පැත්තේ උඩට තිත් තුනක් තියෙනවා. ඒක touch කරලා image size එක හදා ගන්න ඕනේ. ඔයාලා මෙතන YouTube thumbnail කියන එක දීලා okay දෙන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන delete කියන icon එක touch කරලා okay කියන එක දීලා මේ text එක delete කර ගන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඔයාලට තියෙන්නේ ඔයාගේ photo එකක් මෙතනට add කරගන්න. PNG photo එකක්. PNG photo මම මගේ description එකේ දාලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Google එකට ගිහිල්ලා PNG කියලා search කරලා download කරගන්න. එහෙම download කරාට photo එකක් add කරලා මෙතන erase image කියන එක දීලා මෙහෙම පල්ලෙහාට ඇවිල්ලා මෙතනින් පුළුවන් ඔයාලට ගානට ඇඩ්ජස්ට් කරලා මේක බැලන්ස් කරගන්න. මේ විදිහට කරාම ඔයාලට පුළුවන් මෙතන මේ සුදු පාටින් පෙන්වන්නේ ඔක්කොම නැති කරගන්න. ඊට පස්සේ මෙතන හරි ලකුණට ටච් කරලා මේක ගානට ඇඩ්ජස්ට් කරලා හදා ගන්න මේ විදිහට. ඉතින් යාළුවනේ මම දැන් මගේ පේපර් එක ඇඩ් කරගන්න යන්නේ. ඔයාලට පුළුවන් මේ පේපර් එකයි PNG මේ වීඩියෝ එකේ පල්ලෙහා තියෙන description එක ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ ටික download කරගන්න. ඉතින් යාළුවනේ මෙතන සුදු පාට dot තුනක් තියෙනවා. මේ dot තුනේ ඔයාලට පුළුවන් මේ photo එක ගානට adjust කරලා ඔයාලට ඕන විදිහට හදා ගන්න. මම මේ විදිහට ගානට adjust කරලා මගේ photo ටික හදා ගන්නවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ icon එක touch කරලා ඔයාලා මේ photo එක පල්ලෙහාට drop කරගන්න ඕනේ. මෙතන තිත් 8ක් තියෙන පේන ඇති පළවෙනි photo එකේ. ඒක අල්ලලා මෙහෙම පල්ලෙහාට අදින්න. එතකොට මේ photo එක පල්ලෙහාට එනවා. ඊට පස්සේ යාළුවනේ ආයෙත් ඔයා අර icon එක touch කරලා ඔයාලට පුළුවන් මේක close කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයා add කරගත්තු images මේ paper එකට හරියන ආකාරයට ගානට adjust කරලා හදා ගන්න. මම මේ විදිහට ගානට adjust කරලා පෙන්නන්නම් මේක. ඔයාලට පුළුවන් මෙන්න මේ icon එක උඩ touch කරලා photo එකේ හැට මෙහෙට හරව ගන්න. ඒ වගේම සුදු පාට dot උඩ touch කරලා ඔයාලට පුළුවන් මේකේ size එක adjust කරගන්න මේ විදිහට. මම දැන් මේ විදිහට adjust කරලා පෙන්නන්නම් ඔයාලට. ඉතින් යාළුවනේ ඔයාලා මේක adjust කරලා ඉවරනාට පස්සේ ඔයාලට පුළුවන් මේක smooth කරන්න. මම දැන් පෙන්නන්නම් කොහොමද smooth කරන්න කියලා. ඔයාලා කලින් ගියාවම යන්න erase color කියන එකට ගිහිල්ලා පල්ලෙහා තියෙන smooth edges කියලා. මෙන්න මේක එහාට මෙහාට කරලා adjust කරලා හදාගත්තාට පස්සේ ඔයාලට පුළුවන් photo එක ගැලපෙන විදිහට මේක ගානට adjust කරන්න. ඉතින් යාළුවනේ මම තව මගේ ළඟ තියෙන PNG ටිකක් මේ විදිහට add කරලා පෙන්නන්නම්. ඔයාලා ආපහු erase color කියන එක යන්න මේ ටික දාන්න. පල්ලෙහාට ඇවිල්ලා මේක ගානට adjust කරන්න. එතකොට මේකෙ වෙන්නේ යාළුවනේ සුදු පාට කලර්ස් තියෙනවනේ ඒක නැති වෙන එක. ඊට පල්ලෙහා තියෙන ස්මූත් ඉමේජ් එකකින් වෙන්නේ මේක ගානට adjust කරලා paper එකට ඕන විදිහට හදාගන්න එක. ඉතින් හරි ලකුණ දීලා මේ විදිහට හදාගන්න ගානට adjust කරලා මේක. මෙතන icon එක උඩින් පුළුවන් ඔයාලට photo එකේ හැට මෙහෙට කරන්න. ඉතින් යාළුවනේ මම මේ විදිහට මගේ තව PNG ටිකක් තියෙනවා. ඒ ටිකත් මම මේ විදිහට ඇඩ් කරලා පෙන්නන්නම් කොහොමද හදාගන්නේ කියලා ඉක්මනට. ඒ ටිකත් ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ images ටික ඔක්කොම එකම photo එකක් බවට පත් කරගන්න. මෙන්න මේ icon උඩ touch කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන මේ පල්ලෙහා icon උඩ touch කරන්න. ඊට පස්සේ මේවට ටික් එක දාන යන photo හතරටම දාලා මෙන්න මේ icon උඩ touch කරලා okay දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ photo හතරම එක photo එකක් බවට පත් වෙනවා. ඔයා මෙහෙම කරනවා නම් photo ඔක්කොම adjust කරලා ගන්නට හදාන ඒ විදිහ කරලා බලන්න. නැත්නම් මොකද අය adjust කරන්න විදිහක් නැහැ. එකම photo එකක් බවට ඒ photo හතරම පත් වෙනවා. මම තව පෙන්නන්නම් මම ළඟ තියෙන PNG ටිකක් මේ විදිහට add කරගෙන. ඔයාලට පුළුවන් මේ විදිහට කැමති PNG ප්‍රමාණයක් add කරගන්න. මම මගේ ළඟ තියෙන ඔක්කොම PNG ටික මේ වීඩියෝ එකේ පල්ලෙහා description එකේ දාලා තියන්න. ඔයාලට ඒ link එකෙන් ගිහින් පුළුවන් කැමති තරම් PNG download කරගන්න. මම දැන් පෙන්නන්නම් කොහොමද මේක ටෙක්ස්ට් එකක් දාගන්න කියලා. ඔයාලා මෙතන පල්ලෙහා තියෙන කැපිටල් A අකුරු ටච් කරලා edit කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන නමක් දීලා මේක edit කරගන්න. මෙතන ඔයා කැමති නමක් දීලා okay කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ icon ටික slip කරාම එහාට මේකේ color එක size එක ඒ වගේ font එක ඒ වගේ දේවල් හදාගන්න. මම දැන් පෙන්නන්නම් කොහොමද color එක හදාගන්නේ කියලා. ඒ වගේම font එකක් දාගන්න පුළුවන් ඔයාලට මෙතනින්. මෙතන app එකෙන්ම දීලා තියෙන font තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Google එකෙන් උනත් font download කරලා my fonts කියන එකෙන් font add කරගන්න. මම දැන් මේ app එකෙම තියෙන font link එකක් add කරලා පෙන්නන්න මේ විදිහට. මේකත් යාළුවනේ මෙතන මේ icon එක touch කරලා ඔයාලට පුළුවන් ගානට adjust කරගන්න. ඒ වගේම මෙහාට මෙහෙට කරගන්න.
මම දැන් පෙන්නන්නම් මේකේ කොහොමද පිටිපස්සෙන් 3D shadow එකක් දාන්න කියලා. ඔයාලා මේ icon එක touch කරලා මේක ටික් එක දාලා enable කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් වෙනවා බලා ගන්න පිටිපස්සෙන් shadow එකක් වැටලා තියෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් මේක 3D කරගන්න. ඔයාලා type කරatu text එක එහාට මෙහාට හරවලා මේක 3D කරගන්න පුළුවන්. මම දැන් පෙන්නන්නම් මේ මම add කරatu text එක 3D කරලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් කැමති size එකකට මේක හදා ගන්න. මම දැන් පෙන්නන්නම් size එක වෙනස් කරන්නේ කොහොමද කියලා. මෙතන plus icon එක touch කරලා ඔයාලට පුළුවන් මේක size එක lock කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ආයෙත් හරි ලකුණු touch කරලා ගානට ඔයාගේ මේක නම adjust කරලා හදා ගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ PNG එක දාලා ඔයාලට පුළුවන් මේක text එක තවත් අලංකාර කරගන්න. මම මේ විදිහට මේක add කරගන්නම්. ඉතින් යාළුවෝ ඔයාලට කැමති තරම් PNG මේකට ඇඩ් කරගන්න පුළුවන් ලස්සනට ගැලපෙන විදිහට. මම මේ විදිහට මගේ PNG ටික ඇඩ් කරගන්නවා. ඉතින් යාළුවෝ මම දැන් පෙන්නන්න මේ image කොහොමද save කරගන්න කියලා. මෙන්න මේ icon එක touch කරන්න. ඊට පස්සේ ඔයාලට පේන්න ඇති save as image කියලා එකක් තියෙනවා. ඒක touch කරලා save to gallery කියන එක දෙන්න. ඉතින් යාළුවෝ අද වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් වීඩියෝ like කරන්න, comment කරන්න. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් comment කරන්න මම reply කරනවා. මේ වගේ වීඩියෝස් ඉදිරියටත් දැනගන්න අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ස්තුතියි.